දවසක් මාත් එක්ක එකතු වෙලා ඉන්න සියලුම දෙනාට අමාවිත් කිචන් අපේ channel එකට ඔයාලා සාදරයෙන් පිළිගන්නවා. මාව subscribe කරලා මාත් එක්ක දිගටම එකතු වෙලා ඉන්න. අපි අද ඔයගොල්ලන්ට හදන්න යන්නේ කරවිල මාළුවක්. ගොඩාක් අය හදන්න අකමැති කෑමක් තමයි කරවිල කියන්නේ. මොකද කරවිල වල තියෙන තිත්ත රස නිසා. ඔයාලා මේ විදිහට කරවිල හදලා බලන්නකෝ. කරවිල කියන්නේ සීනි වලට, බ්ලඩ් ප්‍රෙෂර් වලට, කොලෙස්ටරෝල් පාලනයට ගොඩාක් ගුණදායී ආහාරයක්. ඔන්න එහෙනම් තිත්ත රස නැතුව අපි අද රසම රස කරවිල මාළුවක් හදමු. මේ විදිහට කරවිල කපා ගන්න ඕනි. ඕගොල්ලෝ මුලින්ම මේ විදිහට කරවිල කපලා විනාඩි 5ක් පමණ ලුණු වතුරයක පෙඟෙන්න දෙන්න ඕනි. එතකොට කරවිල වල තියෙන තිත්ත රස වගේම විෂ ගතිය නැති වෙලා යනවා. ඊළඟට මේ විදියට පොඩියට ලුණු, තක්කාලි, අම්බිලිස් කපා ගන්න. සුදු ලුණු මේ විදියට පොඩියට තලා ගන්න. රම්පේ සල්පයක්, ඒ වගේම සියවල දෙක තුනක්ම ගත්තා. ඔන්න එහෙනම් ඊට පස්සේ මිටි කිරි, දිය කිරි ගන්න. 3-5 විදියට අබ්බ, කහකුඩු, රස අණු ලුණු, ඒ වගේම මම ගත්තා බැදපු 3-5 බැදපු මිරිස් කුඩු. මෙන්න මේ ද්‍රව්‍ය ටික තමයි අපේ මේ රසම රස කරවිල මාළුව හදන්න අවශ්‍ය වෙන්නේ. මුලින්ම මෙටි හට්ටියක් ලිපට තියාගෙන මේ විදියට තෙල් සල්පයක් එකතු කරන්න ඕන. ඔන්න දැන් අපි අපේ සල්පය මේ විදියට එකතු කරමු. ඊළඟට සුදු ලුණු ටික එකතු කරමු. අපි තක්කාලි, ලුණු, රම්පේ, අමුමිරිස් ඔක්කොම වර්ග ටික එකතු කරන්න ඕනේ. දැන් අපි මේ 3-5 වර්ග ටික ඔක්කොම මේ විදිහට එකතු කරමු. එලා ඒක කලවම් කරන්න ඕනේ. දැන් අපි කරවිල ටික එකතු කරමු. අපි දිය කිරි ටික එකතු කරමු. මේ විදිහට දිය කිරි ටික එකතු කරලා කරවිල තැම්බෙන්න විනාඩි 5ක් පමණ පසා තබමු. ඔයගොල්ලන්ට පේනවා ඇත්තේ අපේ කරවිල එක දැන් හොඳට තැම්බිලා තියෙනවා. හරිම ලස්සන පාටට තියෙනවා. අපි දැන් අපේ මිටි කිරි ටික මේ විදිහට එකතු කරමු. හොඳට කලවම් කරමු. ඕගොල්ලන්ට මේ වෙලාවේ පුළුවන් ලුණු එකතු කරන්න රස අනුව. එහෙනම් මේ විදිහට කිරි ටික හොඳට නටනකම් විනාඩි 2ක් පමණ මේ විදිහට තියලා අපි ලිපෙන් බාගමු. ඔන්න අපි අද රසම රස කරවිල මාළුවක් හැදුවා. ඕගොල්ලන්ට පේනවා ඇති අපේ කරවිල මාළුව හරිම පාටට පෙනුමට තියෙනවා. ඒ වගේම හරිම රසයි. මේ විදිහට ඕගොල්ලෝ හදලා බලන්න. මේ කරවිල මාළුව තිත්ත රස නැහැ. ලොකු බඩි හැමෝටම හරිම ගුණයි. ඒක නිසා ඕගොල්ලෝ අනිවාර්යයෙන්ම මේ කරවිල මාළුව හදන්න.
ඔයාගේ මේ වීඩියෝ එක හොඳයි නම් ලයික් කරලා යාළුවන් අතර ෂෙයා කරලා තාමත් මගේ අමාවිත් YouTube channel එක subscribe කරලා නැත්නම් subscribe කරලා bell notification එක click කරලා මාත් එක්ක දිගටම එකතු වෙලා ඉන්න. අපි තවත් මේ වගේ රසවත් කෑමක් එක්ක ඉක්මනින්ම නැවත හමු වෙමු. ඕගොල්ලන්ට සුබ දවසක්.